දලමුර ජය මංගලං සන්තෝසින් මේ පුද දිවස්ලා සිවරන් දෙවි මංගලං රත්තු දලමුර ගන්ට දලමුර සිටින නෑයෝ පිරිවරා දෙවි මංගලං පෝරුවෙන් බැස යන්න අවසර දෙන්න දෙවියනි මංගලං සිද්ධ රංගුන් එරන් කංගසොටි සලඹ පයලු මංගලං බද්ද නම සිට වතුරු මුවදුරු දුරුකලේ ජය මංගලං සිද්ධ පත්තිනි පතිනි පතිදං සීල බලයෙන් මංගලං පෝරුවෙන් බැස යන්න අවසර දෙන්න දෙවියනි මංගලං බුද්ධ සුන්නිරිනුන්ට දාවු එසිදුහත් කුමාරුන් නොතුම් වැද්ද මණ්ඩල කිඹුල්වත් පුර නුවර නිපදුන අනුහසින් යුද්ධ කරලා පැරද වසවතු ගියේ දස පෙරුමන් බෙලෙන් බුද්ධ රත්නේ අනුහසින් වෙයි යුවති ප්‍රතිහට මංගලං සිද්ධ රන්දුනු එරන් කංගසොටි සලඹ පයලු මංගලං වැද්ද නොම සිට වදුරු වදුරු දුරුකලේ ජය මංගලං සිද්ධ පත්තිනි පතිනි පතිදං සීල බලයෙන් මංගලං පෝරුවෙන් බැස යන්න අවසර දෙන්න දෙවියනි මංගලං එදා ගෞතම මුනිදු බුදු වන දිනේ මිහිකත ගුගුරමින් සදා සත්‍යේ බලය පෙන්වා දනන් හටසෙත් කළ බෙනෙන් මෙදා පෝරුවේ සිටන් බසිනට වරම් ලද මේ පින්වතුන් හට විවිධ රත්නේ අනුහසින් වෙයි යුවති ප්‍රතිහට මංගලං හොඳයි දැන් මම කවියක් ඒක අවසානයේ පස්සේ මම ප්‍රශ්නේ මේ මබුල් පෝරුවෙන් දැන් කියනකොට දැන් නම් දකුණු පාදේ කියන්න වම් පාදේ කියන්න මහ පොළොවට දකුණු පාදේ කියලා බහින්න මේගොල්ලොන්ගේ පාදී ස්පර්ශයේ මහ පොළොවට තියද්දී මගේ අයියා මාවත් දෙන්නා මේ දෙන්නත් දෙන්නා අයියත් දෙන්නා සෝනල යහන් ඕක අයියේ බිලින්ද නම් වෙනවා හරියට නැත්නම් ඉතින් සේරම කරපුවා ඉවරයි දෙන්න තියන්නේ ගැම්ම ගන්න දෙන්න දෙකට මැද්දේ මුරුණට අපි දම් දෙසීමෙන් පීතේ මස්කල් යවාලා පොළව පිට සපාපා දම් දෙසූදම් රජුන්ගේ අනුහසිනි පිටත් වී භූමියේ පාත බිමින් වදින